Welcome back to the vlog. It's Wasim Muhammad. Bro, අපි දැන් ගත්ත GoPro එක මේ පාරේදී මැරලා බලනවද? Unboxing on the street, bro. මේක තමයි street unboxing කියන්නේ. මේක පාරනේ. අර මේක වෙන අවුලක් නැහැ නේ. කොහොම පාරේනේ. මොකද? පාරේ තමයි පාරේ. බ්‍රෝ මේකේ තියෙන අයිටම් ටික දැක්කද? ටරයින් බ්‍රෝ. ඉන්නේ දැක්කද? කියලා කිව්වේ එළියට. මම හිතුවා ඒක ඔන් කරලා දෙන්නේ කියලා. ආ බ්‍රෝ. ගත්තා. සීතලයි වන්ද? මේකද මේ පවමු ඒක මට ගයිස් සීන් එක උනේ මේක වැඩ කරේ නෑ බැටරිය. ඔව් බැටරිය කියන්නේ බැටරිය charge නෑ. එතකොට මොකද කරන්නේ ඒකට අපි? charge නැති හින්දා අපි මේක කාමරේට ගිහලා රිවිව් පාරක් දාන්න. එතකන් bye bye. අපේ ඩ්‍රයිවර් මහත්තයා හෙලෝ ඩබල් බස් එක නේ කොපු බස් එකේ යන්න තරම් What's up beautiful people? අත පල්ලයට යනවා guys මම හිතන්නේ මේක තමයි අන්තිම වීඩියෝ එකේ පොයින්ට් එක ගන්න වෙන්නේ. මොකද මේ තව මාසෙකින් මම යනවා කියන්නේ කැන්සල් කරලාම යනවා. නේ යන්න වෙනවනේ නේ. හැමදාම මේට වෙලා ඉන්න බෑනේ. ඒ හින්දා guys මම මෙතන මේ ටයිම් ලැප් එකක් ගන්නවා. ඒකත් බලා ගන්න පුළුවන් පාර දෙකේ ඉස්සෙ යන්නේ කියලා. එහෙනම් අපි ලංකාවේදී හම්බ වෙමු නේද? යාළුවෝ ටික මිස් වෙනවා නේ. කරන්න දෙයක් නැහැ යාළුවෝ ටික පෙන්නන්න වෙනවා ටිකක් තව එනවා තව ඉන්නවා ඒ වුණාට මේගොල්ලෝ මෙහෙම තමයි මැංගෝ ෆ්‍රෙන්ඩ් අධිජාති අජිදා මත කොහොමද මගේ කියන්නේ අධිජාත